ආයුබෝවන් කියලා අදත් මගේ YouTube channel එකට මගේ යාළුවෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද කතා කරන්න හදන්නේ Samsung Galaxy A52s 5G කෙටි ස්මාර්ට්ෆෝන් එක ගැන. ඉතින් අපි පටන් ගමු වීඩියෝ එක. මම මේ වීඩියෝ එකෙන් මේ ෆෝන් එකේ ඩිසයින් එක, ඩිස්ප්ලේ එක, කැමරා එක වගේ පර්ෆෝමන්ස් ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි ඩිසයින් එකෙන් පටන් ගමු. අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ කලර් හතරක් බලා ගන්න පුළුවන් වෙනවා. ඕසන් බ්ලැක්, ඕසන් වයිට්, ඕසන් පර්පල්, ඕසන් මින්ට් කියන්නේ ඒ පාටවල් ටික මේ ස්මාර්ට්ෆෝන් එකේ බල සාමාන්‍යයෙන් 190ක් වගේ වෙනවා. ඒ වගේම මේ ෆෝන් එකේ ඉස්සරහට ගෝල්ඩ් ග්ලාස් 5 වලින් බටන් කරලා තියෙනවා. A52 වගේම ප්ලාස්ටික් බෑග් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම IP67 water and dust resistant පාටම තමයි මේ ෆෝන් එකෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම අපි මේ ෆෝන් එක වතුරට මීටරයක් විනාඩි 30ක් තියාගන්න පුළුවන් කියලා සාධිත කරලා තිනවා. ඒක ගොඩක් ලොකු ප්ලස් පොයින්ට් එකක්. දැන් ඉතින් අපි කතා කරමු මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගැන. අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ අගල් 6.5ක full HD plus super AMOLED ඩිස්ප්ලේ එකක් බලා ගන්න පුළුවන් වෙනවා. වගේම 120 Hz refresh rate එකක් බලා ගන්න පුළුවන් වෙන නිසා super display experience එක ගන්න පුළුවන් වෙනවා මේ ෆෝන් එකේ. දැන් අපි කැමරා එක පැත්තට යමු. ඉතින් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ අනිත් ස්මාර්ට්ෆෝන් වගේම quad camera setup එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. main camera එක 64 megapixel විදිහටත් 12 megapixel ultra wide lens එකකුත් 5 megapixel macro එකක් සහ depth sensor එකකුත් අපිට මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේ මේ ස්මාර්ට්ෆෝන් එකේ අපිට 4K 30 fps stably record කරගන්න පහසුකමක් ලැබිලා තියෙනවා. ඒ වගේම අපිට selfie camera 32 megapixel විදිහට බලා ගන්න පුළුවන් වෙන නිසා අපිට ගොඩාක් හොඳ camera experience එකක් ගන්න පුළුවන් වෙනවා. දැන් මේ ස්මාර්ට්ෆෝන් එකේ performance පැත්තට යමු. ඉතින් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ Snapdragon 778 5G 6 nanometer chipset එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා අපිට එදිනදා වැඩ කරගන්න මේ ෆෝන් එකේ කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම අපිට Adreno 642L GPU එක නිසා සුපිරි ගේමිංg එක්ස්පීරියන්ස් එක ලබා ගන්න පුළුවන් වෙනවා. වගේම Android 11 එක One UI 3.1 තියෙන නිසා උද software experience එකත් ලබා ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපි දැන් මේ ස්මාර්ට්ෆෝන් එකේ special features ගැන කතා කරමු. අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ in display fingerprint එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම milliampere hour 4500ක බැටරි එකක් වගේම 25 watt fast charger එකකුත් ලැබෙනවා. ඒ වගේම මේ ෆෝන් එකේ 3.5mm headphone jack එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ හොඳ ඩිස්ප්ලේ එකක් දවස් දෙකක් විතර තියාගන්න පුළුවන් බැටරි එකක් වගේම හොඳ චිප්සෙට් එකකුත් බලා ගන්න පුළුවන් වෙන නිසා මම මේ ෆෝන් එක මිලදී ගන්න කැමති කෙනෙක්ට රෙකමෙන්ඩ් කරනවා. මගේ මේ වීඩියෝ එක බලුවට ගොඩක් ස්තුතියි. මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඔයා Samsung fan කෙනෙක් නම් මේ වීඩියෝ එක like කරන්න, share කරන්න. තවත් වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු.